සුබ දවසක් කියලා පිළිගන්නවා SHR YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මං කතා කරන්නේ කොහොමද හරියට Facebook page එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම එකක් කියන්න තියෙනවා, මට channel එක ටික කාලයක් නවත්තන්න වුණා. ඉතින් ඒක අවුලක් නෑ. ඉතින් ආයෙත් channel එක පටන් ගත්තා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හොඳයි නම් අන්තිමට බලලා channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එකත් click කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. Break it down, bring it back, make it clap. I got three old thoughts, new guap, wear that thing. Bitches on my line, and you know. ඉතින් මුලින්ම මං Facebook එකට යන්නම්. දැන් මෙතන create new Facebook account එක කියලා එකක් තියෙනවා. ඒක මම දෙන්නම්. දැන් අපි මෙතන එහෙම තියෙන next කියන එක දෙනවා. දැන් ඔයාගේ last name එක, first name එකයි last name එකයි දෙන්න තියෙන්නේ. ඉතින් මං මගේ නම දෙනවා. බිඳුණු තැන ඉඳ පලක් නැත, කළුවරේ ඇවිත් කළුවරේ යන මේ දැස වසා ගන්න. දැන් next දෙන්න. දැන් ඔයාගේ උපන්දිනය දෙන්න තියෙන්නේ මෙතන. අතහැර ඉතින් ගැලවුණා බොරුව ඔබෙන් සදහට මං. දැන් මෙතන next දෙන්න. දැන් මෙතන ඔයා ෆීමේල්ද මේල්ද කස්ටම්ද කියන එක දෙන්න. මං මේල් දෙන්නම්. දැන් මං next දෙනවා. දැන් ඔයාගේ මොබයිල් නම්බරේ අහනවා. මං මගේ නම්බරේ ගහගන්නම්. ඇත බොරු වෙන දින වෙනකම බොරුව ඇත්ත. නොදැනීම අපි පාවිච්චි වෙනවා බොරුවක් රජ වෙන්න. වරෙන් මචං සහෝදර ප්‍රේමෙන් අපි වැළඳ ගන්න කියලා තම පටන් ගන්නෙ. මරා ගැනීම. දැන් මං next දෙන්නම්. දැන් පාස්වර්ඩ් එකක් අහනවා ඔයාලට. එතනින් මේක දෙන්න පුළුවන්. මං ඒක දෙන්නේ නෑ. මං මෙතනින් පාස්වර්ඩ් එකක් ක්‍රියේට් කරනවා. ස්ටෝරි වෙනවා විරය වුණු කල. කපු බීපු තැන කකෝ යන්නේ වනසලා වටේ පළතම කුණු වපුරලා. කුණු ගොඩේම තව ඉන්න බැරි හින්දා ආව මගේ පාරක් මම හොයා. එවිට උඹ කිව්වා, එවිට උඹ කිව්වා අන්න අරු වෙනසලා. දැන් next දෙනවා. දැන් yes දෙනවා. දැන් sign up දෙනවා. ගැලු ගඟ බොර වුණ දිය මම ආව ගොඩ. දිනක දකින්න ඕනි නෑ දැසට සිඳින හැටි නුඹේ රළ පෙළ. ඉතින් යනද මං, ඉතින් ගැල වුණ මං නැවත නොඑන්න. දැන් ඔයාගේ Facebook page එක හැදුනා. නැවත පිබිදෙන්න. මෙතනින් අහන්නේ ඔයා දුන්න පාස්වර්ඩ් එක සේව් කරන්න නැද්ද කියලා. දැන් මෙතන ඔයාගේ ෆෝන් එකේ දාලා තියෙන ඊමේල් එක ඔයා ඊට පස්සේ උඩින්ම තියෙන එක දෙන්න. දැන් මෙතන ඔයාගේ Galaxy එකෙන් ඔයාගේ ෆොටෝ එකක් දාන්න තියෙන්නේ. මම මගේ ෆොටෝ එකක් දාගන්නම්. දැන් මෙතනින් ඔයාලට ෆ්‍රෙන්ඩ්ලාට ඉන්වයිට් දාන්න පුළුවන්. ඉතින් මම මෙහෙම මේ ටිකට දාන්නම් ඉන්වයිට්. මං දෙන්නම් හිත කරන මගේ නුඹ දැක ක්‍රොස් උනේ මගේ හිත මේ, yeah. කලම්පාවි ඇස් ළඟ පද ඉස් කැර කෙවි නුඹ ළඟ පිස්සු වගේ, yeah. අකලට මා වැස්ස වගේ වියලුණු තොල් තෙත් වුණා ආයේ, yeah. බැලඟින් යන කැස්ස වගේ. දැන් ඔයාගේ Facebook page එක හැදිලා තියෙන්නේ. දැන් ඔයාට මෙහෙම බලා ගන්න පුළුවන්. කියපන් බන බැඳු කාරණාවක් මට කියපන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේ අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. තියපන් නුඹ ඉඳලා. ඉතින් ඒ වගේම මගේ TikTok page එකත් ෆලෝ කරන්න අමතක කරන්න එපා. නින්දෙම තියපන් නුඹම ඉඳලා. ඉස්සර වෙන්න.